එහෙම තමයි. කවුටද? අද. දොඩා අක්කේ දැම්ම දොඩම් බීමක හදන්න නැද්ද? පොඩක් ඉන්න හදලා දෙන්නම්. මම පන්ති යන්න ඉස්සෙල්ලා හදනෝනේ. හා. වතුර මොකක්ද මෙතන? චූටි දෙහි ගෙඩියක් කඩලා ගෙනත් දෙන්නකෝ. ආ පොඩක් ඉන්න. ඉක්මනට.
Smells me. මොකද කරන්න ඉන්නේ පාඩම් කරන්න යන්න. හරි හරි. දැන් ආවේ චුට්ටයි වෙලා. කොච්චර වෙනවද? හ්ම්. හරි. යන්න. මල්ගුනි සෙල්ලම් කරන්න මං යනවා. ආ මේ පීමි කබ්බෝඩ්.